හෙලෝ ගයිස්, ඉතින් ඔන්න අදත් අලුත් මලුත් වීඩියෝ එකක් අරන් ආවා. ගැම්මටම ආයෙ ව්ලොග්ස් පැත්තෙන්. ඉතින් මට දැන් මෙච්චර කල් වීඩියෝ එකක් දාන්න තිබුණ නෑ. ඒ හින්දා මෙන්න මේ වීඩියෝ එක කරන්න කියලා හිතුණා. මගේ අනිත් චැනල් එක, ඒ කියන්නේ ගේමින් චැනල් එකට ඇවිල්ලා තිබ්බා Google AdSense. ඉතින් Google AdSense මෙන්න මේ ලියුම ඇවිල්ලා තිබ්බා Google එකෙන්. ඔයගොල්ලන්ට මං හිතන්නේ YouTube channel එක පටන් ගත්තට පස්සේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000යි ඒ වගේම watch hours 4000ක් කම්ප්ලීට් කරාට පස්සේ මෙන්න මේ වගේ ලියුමක් එනවා මොනිටයිසේෂන් ඔන් කරගන්න. ඉතින් ඔයාලට එතනින් පස්සේ තමයි earn කරන්න පුළුවන් YouTube එකෙන්. ඉතින් මම කීයක් earn කරාද, මට මේ ලියුම එන්න කොච්චර දවස් ගියාද, ඉතින් මේ හැමදේම මම මේ වීඩියෝ එකෙන් කියනවා. ඉතින් අද ගෙනාවේ මෙන්න මේ වීඩියෝ එක කීයක් හම්බ කරාද, කෝටියක් හම්බ කරාද, ලක්ෂ 100ක්, ලක්ෂ 100ක් කියන්නේ කෝටියක් හම්බ කරාද, එහෙම නැත්නම් ලක්ෂයක් හම්බ කරාද, ලක්ෂ 2ක් හම්බ කරාද කියලා ඉතින් අපි කියලා බලමු. අපි YouTube එකේ බලමු. ඉතින් YouTube එක අලුතෙන් පටන් ගන්න කැමති කට්ටිය ඉන්නවා. YouTube එකේ තාම දාගෙන යන වීඩියෝ දාගෙන යනවා, තාම මොනිටයිසේෂන් නැති කට්ටිය ඉන්නවා. ඉතින් අපි බලමු ඉතින් කොහොමද මේ YouTube එක කියලා. ඉතින් මේක ගන්න මට ගියා හරියටම මාස 8ක් වගේ කාලයක්, මාස 8ක් වගේ කාලයක් ගියා මේක ගන්න. ඉතින් ඉක්මනට හම්බුණා මට. වෙන කට්ටියට මං හිතන විදිහට අවුරුද්දක් විතර බලාගෙන ඉන්න ඕනේ, කට්ට කන්න ඕනේ. මාස 8ක් කියන්නේ ඉතින් ලොකු කාලයක්. ඉතින් ලොකු කාලය ඇතුළත ඉතින් ගේමක් ගහගත්ත කොහොම හරි මෙන්න මේ ලියුම ගෙදරට ගෙන්න ගන්න. ඉතින් ඒක එනවා ඔයගොල්ලන්ගේ ඩීටේල්ස් හරියට හැමදේම ෆිල් කරාට පස්සේ ඔයගොල්ලන් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒක ඇතුළේ එනවා වෙනම කෝඩ් එකක්. ඉතින් මේ විදිහට අපේ හැම ඉන්ෆර්මේෂන් එකක් දාලාම හැම දෙයක්ම දාලා මේ වගේ එකක් පිරවුවාට පස්සේ මෙන්න මේ වගේ Google AdSense එක එනවා ඉතින් ඔයගොල්ලන්ට. ඉතින් මං කීයක් හම්බ කරාද කියන්න කලින් මාව අනිවාර්යයෙන් subscribe කරන්න, ඒ වගේම bell icon එක click කරලා තියාගන්න, අනිවාර්යයෙන් like එක දාලා තියාගන්න. මෙන්න මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න ඕන නම් අනිවාර්යයෙන් මාව subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඒ වගේම share පාරක් දාන්න. අපි බලමු කීයක් අපි මේකෙන් හම්බ කරාද කියලා. ඉතින් ඉතින් මං ගියොත් මේ පැත්තෙන් මං හිතන්නේ ඔයගොල්ලන්ට PC එක වෙන්නේ නෑ, මටත් මතක නෑ මං මේකෙන් කීයක් හම්බ කරාද කියලා. ඉතින් ඇත්තටම මේ ඒ කියන්නේ YouTube වලට ආවට පස්සේ මං මේ බලන්නේ මං කීයක් හම්බ කරාද කියලා. සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට පේනවත් ඇති සාමාන්‍යයෙන් ස්ක්‍රීන් එක. අපි බලමු ඇත්තටම කීයක් හම්බ කරන්නේ නැද්ද කියලා. මගේ දැනට මම චැනල් එක පටන් අරගෙන මං චැනල් එක පටන් ගත්තේ ගිය අවුරුද්දේ සැප්තැම්බර් මාසේ. ගිය අවුරුද්දේ සැප්තැම්බර් මාසේ පටන් ගත්තේ. දැන් යන්නේ 2025 ඔක්තෝබර්. ඒ කියන්නේ දැන් අවුරුද්දයි මාසයක් වගේ ගිහිලා තිනවා. ඉතින් අපි බලමු මේ කාලේ ඇතුළත මම කීයක් මේකෙන් හම්බ කරාද කියලා. ඉතින් වැඩි වැඩ නෑ, මම මේක කියන්න ආවේ මං කීයක් YouTube එකෙන් හම්බ කරාද කියලා විතරයි. ඒ හින්දා මම මේ වීඩියෝ එක කරන්නේ මෙච්චරයි. මෙච්චරයි. ඉතින් අපි බලමු ලයිෆ් ටයිම් දාගත්තා. ඉතින් ලයිෆ් ටයිම් දාගත්තට පස්සේ මම මේකෙන් 5781ක් සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉඳලා තියෙනවා මට. මේ අවුරුදු එකයි මාසය ඇතුළත ඒ කියන්නේ අවුරුද්දයි දවසයි අවුරුද්දයි මාසය ඇතුළත මට ඉඳලා තියෙනවා සබ්ස්ක්‍රයිබර්ස්ලා 5781ක්. ඒ වගේම වීව්ස් ඇවිල්ලා තියෙනවා තුන්සිය දාහතයි කේ. ඒ කියන්නේ 3,17,000ක් වගේ. ඒ කියන්නේ ලක්ෂ තුනක් වගේ. ඒ කියන්නේ මගේ වීඩියෝ ඉතින් ලොකුවට යන්නේ නෑ. සාමාන්‍යයෙන් 1K ඒ වගේ වීඩියෝස් තමයි තියෙන්නේ. ඉතින් එක වීඩියෝ එකක් කියලා තිබ්බා 10K ද කොහෙද? ඒ වීඩියෝ එක විතරයි මගේ 10K තියෙන වීඩියෝ එක. ඉතින් වෙන කට්ටිය ඉන්නවා අවුරුද්දක් ඇතුළත සමහරලාට 100K, 200K, 1 million යනවා වගේ. ඉතින් මගේ channel එක තාම තියෙන්නේ වැඩිම views 10K තත්ත්වයේ තියෙන්නේ. ඉතින් අපි බලමු ඉස්සරහට ඊළඟ අවුරුද්දේ කොහොමද මේක වෙනස් වෙයිද මේවා වෙයිද කියලා. ඉතින් මගේ අඩුපාඩු තියෙනවා අම්බාන්ට, ඒවත් හදාගෙන ඉස්සරහට ගේමක් ගහගෙන යනවා. අපි බලමු තුන්සිය දාහතයි K තියෙනවා. ඒ වගේම watch time තියෙනවා 22000ක්. ඒ වගේම subscribers 5800ක්. Life time revenue එක. ඒ කියන්නේ මට හම්බෙච්ච මෙච්චර අවුරුදු, ඒ කියන්නේ මට හම්බෙලා දැන් දැනට මැයි මාසෙද ඔය හම්බුනේ, මැයිද? මැයි වගේ හම්බුනේ, මැයි, ජූනි, ජූලි, අගෝස්තු, සැප්තැම්බර්, ඔක්තෝබර් මාස පහක් ඇතුළත දැනට මට හම්බෙලා තියෙනවා රෙවෙනියු එක ඩොලර් එකසිය තිස් අටයි, දශම පනස් පහ. ඒ කියන්නේ ඩොලර් එකසිය තිස් අටයි, දශම පහක් අපේ ලංකාවේ සල්ලි වලට කන්වර්ට් කරොත්, LKR to USD වලට කන්වර්ට් කරොත්, මේ ගාන දැන් තමයි YouTube එකෙන් හොයලා තියෙන ගාන හතලිස් එක්දාස් නවසිය පනස් පහයි. හතලිස් එක්දාස් නවසිය පනස් පහ කියන්නේ හතලිස් දෙදහයි. ඒ කියන්නේ මේ මාස පහ ඇතුළත මම රුපියල් හතලිස් දෙදහක් තමයි හොයලා තියෙන්නේ මේ සබ්ස්ක්‍රයිබර්ස්ලා පන්දාස් අටසිය ගානක්, පන්දාස් අටසිය ගානක් නෙමෙයි, පන්දාස් හත්සිය අසූ එකක්, පන්දාස් හත්සිය අසූ එකක් කියන channel එකෙන් දැනට මම හොයලා තියෙන්නේ රුපියල් හතලිස් දෙදහක් වගේ ගාණක් විතරයි මාස පහට. ඉතින් අපි බලමු මේක වැඩි කරගන්න ඕන කොහොම හරි. ඉතින් පුළුවන් කට්ටිය අපේ ගේමින් චැනල් පැත්තටත් එන්න, ඒ පැත්ත සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම ලයික් කරන්න, ඒ පැත්තටත් එන්න, ලයිව් දාන්න මේ චැනල් එකේ. ඉතින් ගේමින් පැත්ත මේ චැනල් එක තනිකර ව්ලොග්ස්. ඉතින් ඒ දෙක විතරයි දැනට තියෙන චැනල් එක. ඉතින් අපි බලමු මේ චැනල් එකත් කොහොම හරි ගොඩ දාගන්න. එතකොට ඒ චැනල් එකයි මේ චැනල් එකයි දෙකම එක වගේ එක්කව වුණොත් එතකොට මට දැන් මාස පහක් ඇතුළත 42000ක් කෙව්වනේ. එතකොට මට පුළුවන් මාස පහක් ඇතුළත දෙකෙන්ම මේ ගාන හම්බුනොත්. 80,000ක් විතර හොයන්න මාස 5ට. එතකොට නම් ෂේප්. ඉතින් ඇත්තටම මං YouTube එකට ආවේ සල්ලි හොයන්න. බොරු කියන්න ඕනේ නෑ. සල්ලි හොයන්න ඇත්තටම ආවේ. නැත්තම් ඉතින් මට මේ YouTube කරගෙන ඉන්න දෙයක් නෑ. ජොබ් එකක් කරගෙන ඉන්න තිබ්බා. ඉතින් මං ඇත්ත වශයෙන්ම කිව්වොත් YouTube ජීවිතේට ආවේ කීයක් හරි හොයාගන්න. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන්. ඉතින් YouTube එකේ ගේමක් ගහන්න. ඉතින් අමාරුයි. ඉතින් එකපාරට හිට් වුණොත් හොඳයි වාසනාව. නැත්තම් එහෙම නැත්තම් මේ වගේ කරන් යනවා නම් ඉතින් මේ වගේ කට්ටක් කාලා කරගෙන යන්න පුළුවන්. ඉතින් වීඩියෝ දාන්න ඕනේ හැමතිස්සෙම, හැමදේම කරන්න ඕනේ. ඉතින් අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔය විදිහට තමයි ඉතින් අද දවසේ මම කීයක් මේකෙන් හම්බ කරාද කියලා ඔයගොල්ලන්ට කිව්වේ. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. සබ්ස්ක්‍රයිබ් කරලා ඕල් දාලා තියාගන්න වීඩියෝ එකක් දාපුවම ඔයගොල්ලෝ නොටිෆිකේෂන් එක එන විදිහට. ඒ වගේම ලයික් කරන්න. ඒ වගේම ෂෙයා පාරක් දාගෙන යන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් ගුණ බුස සෙට් එකටම බයි ජීජි.